ආයිබෝවන් Mahum Piyasa වෙත ආබාධයෙන් පිළිගන්නවා. මම ඇත්තටම මේ වීඩියෝ එක හදිසියෙම දාන්න කියලා හිතුවේ. දැනට ලෝකේ පුරා පැතිරලා යන වෛරස් එකක්. ඒකෙන් ගැලවෙන්න අපේ පවුලේ කොහොමද తాවකාලිකව හෝ ගැලවෙන්න? මොකද මේකේ දැනට මේ මාස්ක් එක නැහැ වෙළඳපොලේ ගන්න. තිබුණත් ලොකු ගානකට තමයි අලෙවි කරන්නේ. ඒක නිසා පහසුවෙන් මාස්ක් එකක් හදාගන්න විදිහ මම අද කියලා දෙන්න කියලා හිතුවා. ඉතින් මේකට අපේ ගෙදර තියෙන පොඩි අමු රෙදි පාවිච්චි කරන්න පුළුවන්. නයිලෝන් නැතුව අමු රෙදි කොටන් රෙදි පාවිච්චි කරන්න පුළුවන්. පොඩි පොඩි කැලි ටිකක් තිබුණා නම් ඇති. ඒත් එක්කම මේකේ අපි බ්ලොක් එකක් විදිහට හදා ගන්නවා නම් අපි මේ පැත්තට අඟල් 8ක් තියෙනවා. අඟල් 8ක් දිග අඟල් 7ක් පළල මේ වගේ රෙදි කෑලි දෙකක් ගන්න පුළුවන්. නැත්නම් අපි මේ උසට 8 කියන්නේ 16ක් වගේ උසට දිග රෙදි කෑල්ලක් අරගෙන මෙහෙම දෙකට නවා ගන්නත් පුළුවන් මේ ආකාරයට. මේ වගේ එතකොට මේකේ මෙතන තියෙනවා දෙකක් තියෙනවා මේ වගේ. එහෙම ගන්නත් පුළුවන්. නැත්නම් මේ කෑලි දෙකක් විදිහට කපා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් බේබි ඉලාස්ටික් එක පාවිච්චි කරන්න. මගේ ළඟ තිබුණු ඉලාස්ටික් එකක් මම මේ අද ගත්තේ. ඊට පස්සේ අපි මෙතන කරන්නේ මේ විදිහට අඟල් භාගයක හිටින්න අපි මෙතන අඟල් භාගයක මහුම් වාසිත් එක්ක මෙතන මහනවා. විදිහට මුට්ටු කරපු කෑල්ලක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙහෙම අනිත් පැත්ත හරව ගන්නවා. අනිත් පැත්ත හරවගෙන ඔයගොල්ලෝ මේක අයන් කරගන්නත් පුළුවන්. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට අඟලක් ලකුණු කරන්න. මෙතන ඉඳන් ඉහළට අඟල් 1මාරක් ලකුණු කරන්න. මේකෙත් එහෙමයි මේ පැත්තේ අඟලයි. මෙතන ඉඳන් පහළට අඟල් 1මාරක්. ඊට පස්සේ අපි පොඩ්ඩක් මේක අඟල් භාගයක් වගේ හිටින්න මෙහෙම තියන්න. ඊට පස්සේ තවත් ප්ලේට් එකක් ප්ලේට් 3ක් තමයි තියාගන්න ඕනේ. පොඩි ප්ලේට් 3ක් මෙන්න මේ විදිහට පොඩි ප්ලේට් 3ක් තියලා මෙතනින් මැහුමක් ගහගන්න. මේ විදිහට දෙපැත්තම මහලා තියෙන ප්ලේට් තියලා මම සාමාන්‍යයෙන් මේක අඟල් 3මාරක් වගේ මහලා ඉවරනාට පස්සේ තියෙනෝනේ මේ සමානව ගන්න 3මාරක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන මේ වගේ පටියක් ඕනේ. මේකේ පළල අඟල් 2ක් ගන්න. මේකේ දිග ගන්නකොට අඟල් 5ක් විතර ගත්තර කමක් නැහැ. ඊට පස්සේ අපි මේක අල්ලන හැටි බලමු. මෙන්න මෙහෙම තියන්න. ලේසිම විදිහ මේක. මෙහෙම තියලා හොඳ පෙති දෙක ඇතුළට තියන්න. තියලා මේක මේ විදිහට මහන්න. මේක යටට නමනවා. මේක ඇල උඩට නමාගෙන මේ විදිහට මම ගන්න තියෙන්නේ බලන්න. මේක යටට නමාගෙන සාමාන්‍යයෙන් අපි කඩේ ගන්න මාස්ක් එකේ තියෙනවා මේ මෙතන ප්ලාස්ටික් පොඩි කෑල්ලක්. ඒක මම මේක ඇත්තටම දාලා නැහැ. මේ ඉලාස්ටික් කෑල්ල කපා ගන්න අඟල් 13ක් වගේ 13ක් වගේ පල්ලට තමයි සමාන දිගට තමයි කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ඉලාස්ටික් කෑල්ල මෙතනින් පාස් කරගන්න තියෙන්නේ. අනිත් එකත් මේ විදිහටම දාගන්න. ඊට පස්සේ මෙතන පොඩි මැහුමක් ගහ ගන්න. කටු දෙක ගලවලා මේක මෙහෙම තියලා මෙතනින් මෙහෙමක් ගන්න.
පස්සේ මෙන්න මේ මැහුම පොඩ්ඩක් මේක ඇතුළට ඇද ගන්න. ඊට පස්සේ නැවත ඔයගොල්ලෝ මෙන්න මෙතනින් මැහුම් දෙකක් දාගන්න. මැහුම් දෙකක් දැම්මේ නැතත් කමක් නැහැ. නමුත් දාගන්නවා නම් හොඳයි. නැත්නම් මේක පොඩ්ඩක් කැතට පේනවා. ඒක නිසා මෙතන මැහුම් දෙකක් දාගන්න. අදින්න නැතුව තමයි දාන්න ඕනේ. මේ විදිහටම අනිත් පැත්තට ඉලාස්ටික් එක දාලා මේ දෙපැත්ත මහ ගන්න තමයි තියෙන්නේ. මේ තමයි මම අහපු ෆේස් මාස්ක් එක. ඉතින් මේක පාවිච්චි කරන්න පුළුවන් හොඳට උතුරලා වතුර වලින් මේක පිරිසුදු කරගෙන නැවත පාවිච්චිකට ගන්න පුළුවන්. තවත් එකක් මගේ පන්ති ඉගෙන ගන්න ළමයෙක් තමයි මට මේ අදහස දුන්නේ. එයාට මම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. එතක මේ ලොකු වියදමක් යන්නේ නැහැ. මේක ඉතුරු වෙලා තියෙන රෙදි කෑලි වලින් තමයි මම මේක මහලා තියෙන්නේ. ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. පවුල සියලු දෙනාටම ලෙඩ වලින් බෝ වෙන ලෙඩ වලින් ආරක්ෂා වෙන්න මේක පාවිච්චි කරන ගමන් යාළුවන්ට එළියන්ට නෑදෑයන්ට සේරටම මේක නොමිලේ වුණත් මහලා දෙන්න පුළුවන්. ඔයගලන්ට නැත්නම් අමතර ආදායමක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි හැමෝම නිරෝගීව ඉන්නවා නම් තමයි අපේ හැම දෙයකින්ම අපි දිනුවා වෙන්නේ. ඒක නිසා යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. නැවතත් අපි මේ වෙනම පාඩමකින් හමු වෙමු. ආයුබෝවන්.